පෝස්ට් එක ඉගෙන ගන්න තැන මෙතන ලිස්ට් එකේ තියෙනවාද කියලා. එතකොට ඔයා chef වගේ කෙනෙක් නම් ඔයාට මේ වගේ bachelor's master's වගේ එකක් නැති වේ. නමුත් ඔයාට vocational education. ඉතින් ඒ දෙපැත්තෙන්ම ඔයාට apply කරන්න පුළුවන්. ඔයාලා බලන්න ඇති මොනවාද occupation ටික කියලා නේද? ඒක නියමයි ඔයගලන්ට තනියෙන් හොඳ assessment එකක් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න අවස්ථාවක් තියෙනවා. try කරලා බලන්න ඔයාට සමහරක් විට PR එක ලැබෙන්න පුළුවන්. කොහොමද අලුනේ වෙල්කම් ටු හුඩ් සෙප්ස් ඉන් ඔස්ට්‍රේලියා channel. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ හැමෝම හොඳින් සතුටින් ඇති කියලා. ඉතින් අද පොරොන්දුවක් ඉටු කරන්න යන්නේ ඔයගොල්ලෝ දන්නවා ඔස්ට්‍රේලියාවේ රජය විසින් මේ ළඟදි නිකුත් කරා ඒගොල්ලන්ගේ ප්ලෑනින් ලෙවල්ස්. ඒ කියන්නේ එක එක ස්ටේට් වලින් කොච්චර කට්ටියවක බොන්ස කරලා ගන්න පුළුවන්ද කියන එක. ඉතින් ඒ අතරින් අපි දන්නවා WA තමයි ඉස්සරහින් හිටපු ස්ටේට් එක. ඉතින් මම ඔයගොල්ලන්ට කිව්වා කමෙන්ට් එකක් දාන්න කියලා WA ගැන කතා කරන්න ඕන නම්. ඉතින් අද යන්නේ ඒ දවස උදා වෙලා තියෙනවා. ඉතින් අනාගතයේදී ස්ටුඩන්ට් කෙනෙක් වෙලා මෙහෙට ස්කිල් මයිග්‍රේෂන් කරන්න හරි දැනට ස්කිල් මයිග්‍රේෂන් කරන්න හරි දැනට ඉන්න ස්ටුඩන්ට් කෙනෙක්ට හරි අද කතා වෙන වැඩසටහන වැදගත් වෙනවා. ඉතින් ඒ නිසා හොඳින් අහගෙන ඉන්න. ඒත් එක මතක් කරන්න ඕනේ අපේ channel එක බලන 60%ක් දෙනා තාමත් අපේ channel එකට subscribe කරලා නැහැ. ඉතින් අපි තාමත් 30,000ක පවුලක් විදිහට ඉන්නේ. ඔයගලන්ට පුළුවන් නම් අදම subscribe button එක ඔබන්න. මොකද ඔයගොල්ලෝ subscribe කරලා වැඩි වුණාම අපිට පුළුවන් වැඩි කාලයක් ඔයගලන් වෙනුවෙන් මේ වගේ අවශ්‍ය කරන විස්තර ඔයගලන්ට ලබා දෙන්න අපේ ජීවිතෙන් යොමු කරන්න. ඉතින් දැම්මම පුළුවන් නම් subscribe button එක ඔබලා like කරලා comment එකක් දාන්න. ඔයාට බොහොම ස්තුතියි. හරි. ඉතින් හැම ස්ටේට් එකකටම තියෙනවා තමන්ගේ සයිට් එකක්. මොකද ඔයගොල්ලෝ දන්නවා මේ රජයේ ෆෙඩරල් රජය තියෙනවා ඊට පස්සේ ස්ටේට් වෙනම තියෙනවා. ඊට පස්සේ ඒ ස්ටේට් එකට ෆෙඩරල් රජයෙන් අවස්ථාව ලබා දෙනවා ඔයා ස්ටේට් එකකින් ස්පොන්සර් කරලා ගන්න කට්ටියව එහෙම නැත්නම් රීජනල් ස්පොන්සර්ෂිප් එක කරගන්න ඒගොල්ලන්ට ඊට පස්සේ PR දෙන්න පුළුවන් කියලා. ඉතින් එහෙම හදලා තියෙන සයිට් එකක් තමයි මේ Government of Western Australia Department of Training and Workforce Development එකකින් Migration Services කියලා WA Migration කියලා තමයි ඒක යන්නේ migration.wa.gov.au. ඒකේ තියෙනවා ෆස්ට් පේජ් එක මෙහෙම. අද අපි ෆස්ට් පේජ් එකේ තියෙන ගොඩක් දේවල් ගැන කතා කරන්නේ. අපි කෙලිම මෙතනටින් යන්නේ. මෙතන තියෙනවා our services and support. ඒකේ තියෙනවා state nomination migration program. ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නා ඔයගොල්ලන්ගේ 190 visa 190 එක එක state sponsorship එකක්. දැන් මම ආවෙත් ඒක. මම එද්දී මගේ වයස සාපේක්ෂ අඩුයි. මට experience අඩුවෙන් තිබ්බේ. ඒ නිසා මට 0.65 ගන්න ලේසියෙන් හැකියාව තිබ්බේ නැහැ. ඉතින් මට WA government එකකින් ස්පොන්සර් කරලා පොයින්ට්ස් පහක් දුන්නා. මේකේ ස්පොන්සර් කරනවා කියලා කියන්නේ මෙහෙමයි. ඒගොල්ලෝ දෙනවා ඕගලන්ට ethical agreement එකක් සයින් කරන්න. ඒකට යම් කිසි ෆී එකක් ගන්න ඕනේ. ඒගොල්ලන්ගේ බේසික් රූල් එක 190 එක යටතේ වෙන්නේ. ඔයා මේ ස්ටේට් එකේ ඇට්ලීස්ට් අවුරුදු දෙකක් ඉඳලා මේ ස්ටේට් එකට ආර්ථිකයට contribution එකක් දෙන්න ඕනේ කියලා. ඔන්න ඕක තමයි වෙන්නේ. ඒතොර ඒකෙදි අතරම වෙන්නේ ඔයාට ලකුණු පහක් ලැබෙන එක. ඒ වගේම 491 එකක් දානවා නම් ඔයාට ලකුණු පහක් වෙනුවට ලකුණු 15ක් දක්වා ලබා ගන්න පුළුවන්. හරි. ඉතින් මේ තියෙන්නේ ඔන්නේ ස්ටේට් නොමිනේෂන් ප්‍රෝග්‍රෑම් එක. මේකේ ගොඩාක් විස්තර තියෙනවා. ඇත්තටම ගොඩක් කට්ටිය කියනවා ඉස්සර කාලේ තිබ්බ සයිට් එකට වඩා දැන් සයිට් එක ඇත්තටම ගොඩක් හොඳයි කියලා. නැවිගේට් කරන්න පහසුයි. විශේෂයෙන්ම ෆස්ට් පේජ් එකේ ගොඩාක් විස්තර තියෙනවා කියලා. ඉතින් අපි බලමු මොනවද මේ විස්තර. ඔයා කොහොමද මේ විස්තර පාවිච්චි කරලා ඔයාගේ ස්කිල් මයිග්‍රේෂන් එක කරගන්නේ කියලා. මොකද මතකනේ දැන් ගොඩාක් ස්ටුඩන්ට් වීසා දෙන්නත් කට්ටිය අකමැති. ඊට පස්සේ එම්ප්ලොයර් ස්පොන්සර්ෂිප් එකක් හොයාගන්නත් අමාරුයි කතාවක් කියන. නමුත් එම්ප්ලොයර් ස්පොන්සර්ෂිප් එකට තමයි වැඩි හරියක් ගවර්න්මන්ට් එක අත තියන්න යන්නේ. නමුත් ඒක ගොඩක් ඔන්ෂෝ කට්ටියට හොඳයි කියලා තමයි කතාවක් තියෙන්නේ. ඉතින් ඔෆ්ෂෝ ඉන්න ඔයාට සමහරක් වෙලාවට මෙන්න මේක වෙන්න පුළුවන් ඔයාගේ පාත්වේ එක. අනිත් එක හොඳම දේ තමයි දැන් මේක ඕපන් කරලා තියෙන්නේ අගෝස්තු 5 පළවෙනි සතියේ ඉඳන් මේ ස්ටේට් නොමිනේෂන් මයිග්‍රේෂන් ප්‍රෝග්‍රෑම් එක ඕපන් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් දැන් පටන් ගන්න මේකට ඇප්ලයි කරන්න. ඉතින් කොහොමද ඇප්ලයි කරන්නේ මොනවද ඇප්ලයි කරන්න තියෙන අවස්ථා ඒ ඔක්කොම මෙතනදී කතා වෙනවා. ඉතින් මම මුලදී කියපු විස්තර ටික මෙතන තියෙනවා. ඒ කියන්නේ ස්ටේට් නොමිනේෂන් ප්‍රෝග්‍රෑම් එක කියන්නේ මොකක්ද කියලා තියෙනවා. මෙතන කියලා තියෙනවා to be granted certain skill migration visas to live and work in Western Australia. ඔව් ඒ කියන්නේ සමහර මයිග්‍රන්ට්ස්ලාට අවස්ථාව ලබා දෙන ඔස්ට්‍රේලියාවට ඇවිල්ලා ජීවත් වෙලා වැඩ කරන්න ඒගොල්ලන් හැමෝම ඉන්වයිට් කරලා තියන්න ඕනේ ඔස්ට්‍රේලියන් ස්ටේට් එකකින්. ඒකට තමයි කියන්නේ ස්ටේට් නොමිනේෂන් මයිග්‍රේෂන් ප්‍රෝග්‍රෑම් කියලා. එතකොට WA ස්ටේට් ගවර්න්මන්ට් එක වෙනුවෙන් WA මයිග්‍රේෂන් සර්විසස් තමයි මේක කරන්නේ. ඒගොල්ලෝ ඇත්තටම වීසා සබ් ක්ලාස් දෙකක් තමයි කරන්නේ. ඒක මම කලින් කිව්වා 190 වට පොයින්ට්ස් පහක් හම්බෙනවා. ඊට පස්සේ 491 වට පොයින්ට්ස් 15ක් හම්බෙනවා.
ඊට පස්සේ මෙතන තව තියෙනවා ලේටස් නිවුස්. ඕගොල්ලන්ට ඒව ඔක්කොම ගිහින් කියවන්න පුළුවන්. ඔයාලට අදාළ කරන විස්තර එහෙම තියෙනවා. ඔයාලා මේ ගැන හැමතිස්සෙම කල්පනාවෙන් ඉන්නවා නම් මේකට ගිහිල්ලා හැමතිස්සෙම කියවන්න කියලා තමයි මම ඕගොල්ලන්ට ආරාධනා කරන්නේ. ඊට පස්සේ ඔන්න දැන් ප්‍රෝග්‍රෑම් එකේ විස්තර තියෙනවා. පළවෙනි දේ තමයි ඒගොල්ලෝ මේ ප්‍රෝග්‍රෑම් එක ගොඩක් ප්‍රචලිත කරන්න ඕන නිසා සාමාන්‍යයෙන් ඩොලර් 200ක ඇප්ලිකේෂන් ෆී එකක් තියෙනවා. ඒක අයින් කරලා තියෙනවා. ඉතින් ඔන්න ස්කිල් මයිග්‍රේෂන් කරන්න ඉන්න, එහෙමත් නැත්නම් සමහරක් විට ස්ටුඩන්ට් කෙනෙක් විදිහට මෙහෙ ඇවිල්ලා කරගන්න දෙයක් නැතු ඉන්න ඔයාට හොඳ අවස්ථාවක් ස්කිල් මයිග්‍රේෂන් කරන්න. මොකද ඇප්ලිකේෂන් ෆී එකම ඒගොල්ලෝ අයින් කරලා තියෙනවා. ඊට පස්සේ කියනවා ඒගොල්ලෝ ඉක්වල් ඉන්විටේෂන් රෑන්කින් ෆෝ ඉන්ටර්ස්ටේට් ඇන් ඕවර්සීස් කැන්ඩිඩේට්ස්. දැන් ගොඩක් වෙලාවට ගොඩක් අයට තියෙන ප්‍රශ්න තමයි ලංකාවේ ඉඳන් ඇප්ලයි කරගන්න අමාරුවක් තියෙනවා. නමුත් ඔන්න WA වලින් කියනවා ඒගොල්ලෝ ඉන්විටේෂන් රවුන්ඩ් ඉක්වලි කරනවලු ඉන්ටර්ස්ටේට් කට්ටියටත් ඕවර්සීස් කට්ටියටත්. ඉතින් ඒ නිසා හැම ප්‍රශ්නයක් නෑ, ඔයා කොහෙද ඉන්නේ කියලා ට්‍රයි කරන්න අවස්ථාව තියෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ කියනවා ප්‍රයෝරිටයිස් ඉන්විටේෂන් ෆෝ කැන්ඩිඩේට්ස් විත් ඇන් ඔක්යුපේෂන් ඉන් WA ඉන්ඩස්ට්‍රි සෙක්ටර් විත් ක්‍රිටිකල් ඩිමාන්ඩ් ෆෝ ස්කිල් වර්කර්ස්. ඒ කියන්නේ WA වල ක්‍රිටිකල් ඩිමාන්ඩ් එකක් තියෙන සෙක්ටර් එකේ ස්කිල් වර්ක කෙනෙක් නම් ඔයා මේකට ඇප්ලයි කරොත් ඔයාලට ප්‍රයෝරිටි එකක් ලබා දෙනවා කියලා. අපි කියන්නම් මොනවද ඒවා කියලා. මං හිතන්නේ මේකෙම තියෙනවා. ඊට පස්සේ කියනවා රිඩියුස්ඩ් එම්ප්ලොයිමන්ට් රික්වයර්මන්ට්ස් ෆෝ කැන්ඩිඩේට්ස් ඉන්වයිට් ත්‍රූ WA බිල්ඩින් ඇන්ඩ් කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි සෙක්ටර් ඔක්යුපේෂන්. ඒ කියන්නේ බිල්ඩින් ඇන්ඩ් කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එකේ සෙක්ටර් එකේ යම් කිසි ඔක්යුපේෂන් එකක් තියෙනවා නම් ඒක මේගොල්ලන්ගේ ලිස්ට් වල තියෙනවා නම් අන්න ඒ කට්ටියටත් ප්‍රමුඛතාවය ලබා දෙනවලු. ඉතින් දැන් ඔනවාට හිතාගන්න පුළුවන් එක ඉංගියක් මේ රටේ ඉදිරියට කරන්න ඕනේ කෝස් එකක්, එහෙම නැත්නම් ඉදිරියට වැලිඩ් වෙන රස්සාවක් ගැන ඉංගියක් තමයි එතන තියෙන්නේ. ඊළඟට තවත් අවස්ථාවක් ලබා දෙලා තිනවා. මේගොල්ලන්ගේ මේ ස්ට්‍රීම් කිහිපයක් තියෙනවා. ඒ ස්ට්‍රීම් එකක් ගැන තමයි මෙතනදී කතා ගන්න. මම මේ විස්තර පස්සේ කියන්න. ඉතින් මෙන්න මේ ස්ට්‍රීම් ගැන ඔන්න අපි කතා කරනවා. මෙතන තියෙනවා eligibility requirement. ඒ කියන්නේ මොනවද ඔයාට තියෙන්න ඕනේ eligibility. මෙතන මං කව ස්ට්‍රීම් දෙකක් තියෙනවා කියලා. ප්‍රධාන වශයෙන් ස්ට්‍රීම් දෙකයි තියෙන්නේ. ඒක එකක් තමයි ජෙනරල් ස්ට්‍රීම්, අනිත් එක තමයි ග්‍රැජුවේට් ස්ට්‍රීම්. මම ග්‍රැජුවේට් ස්ට්‍රීම් කියන එක ඔයාලට කලින් කියලා දෙන්නම්. එතකොට ඔයාලට තේරෙනවා ජෙනරල් ස්ට්‍රීම් කියන්නේ මොකද්ද කියලා. ග්‍රැජුවේට් ස්ට්‍රීම් කියලා කියන්නේ මෙතනදී කියනවා ඔයා WA එක ස්ටේට් එක ඇතුළතදී එක්කෝ වොකේෂනල් එඩ්යුකේෂන් ට්‍රේනින් කෝස් එකක්, එහෙමත් නැත්නම් හයර් එඩ්යුකේෂන් ක්වොලිෆිකේෂන් එකක්, يعني වගේ බැචලර්ස් එකක්, මාස්ටර්ස් එකක්, PhD එකක් වගේ කරා නම් ඔයාට මෙන්න මේ ග්‍රැජුවේට් ස්ට්‍රීම් එක යටතේ ඇප්ලයි කරන්න පුළුවන්. එහෙම නොවන හැමෝම ඇප්ලයි කරන්න ඕනේ ජෙනරල් ස්ට්‍රීම් එකේ. ඒ කියන්නේ අපි තුමෝ යා නිව් සවුත් වේල්ස් වල නම් ඉගෙන ගත්තේ, එහෙමත් නැත්නම් ඔයා ලංකාවේ නම් ඉගෙන ගත්තේ, එහෙමත් නැත්නම් UK, Dubai ඒ වගේ රටක නම් ඉගෙන ගත්තේ, ඔයා යන්න ඕනේ ජෙනරල් ස්ට්‍රීම් එකට. නමුත් ඔයා දැන්ට WA නම් ඉන්නේ, WA ඔයා ඉගෙන ගත්තා නම් ඔයාට යන්න පුළුවන් කෙලින්ම ග්‍රැජුවේට් ස්ට්‍රීම් එකට. අනිත් එක දැන් අපි දන්නවා හැමතිස්සෙම අපේ රජයේ ගොඩක් වෙලාවට ස්කිල් මයිග්‍රේෂන් කරන්නේ ඔක්යුපේෂන් ලිස්ට් එකක් එක්ක නේද. ඉතින් ඒ වගේ WA වලටත් ඔක්යුපේෂන් ලිස්ට් ඇත්තටම තුනක් තියෙනවා. පළවෙනි එක තමයි ස්කිල් මයිග්‍රේෂන් එකට, ඒ කියන්නේ WA ස්කිල් මයිග්‍රේෂන් ඔක්යුපේෂන් ලිස්ට්. ඒකද වස්මෝල් කියලා කෙටියෙන් කියන්නේ. ඒකේ ෂෙඩියුල් 1-2 කියලා දෙකක් තියෙනවා. ඒක ජෙනරල් ස්ට්‍රීම් එකට අදාළයි. ඊට පස්සේ ග්‍රැජුවේට් ස්ට්‍රීම් එක තියෙනවා. ඒකට කියන්නේ ග්‍රැජුවේට් ඔක්යුපේෂන් ලිස්ට් කියලා, GOL. ඉතින් මේ ලිස්ට් ඔක්කොම බටල ගන්න එපා. මෙන්න මේ විශේෂිත වූ ලිස්ට් තුන තියෙන්නේ WA වල විතරයි. හරිද? ඊට පස්සේ these occupation list identify occupations. දැන් මම ඔයාට මතකයිනේ මම කලින් අතන උඩ කිව්වා WA ඉන්ඩස්ට්‍රි වල ක්‍රිටිකල් ඉන්ඩස්ට්‍රි වල කට්ටියට ප්‍රමුඛතාවය තියෙනවා කියලා. ඔන්න මේගොල්ලෝ කියනවා මෙන්න මේ ලිස්ට් තුනෙන් තියෙන ඔක්යුපේෂන් ටික තමයිලු ප්‍රයොරිටි එකක් විදිහට ගන්නෙ WA වලට ඉන්ඩස්ට්‍රි වලට. ඉතින් ඔයාලා අලුතෙන් ගිහිල්ලා හොයන්න ඕනේ ඒකේ විස්තර ටික මෙතනම තියෙනවා. ඊපස්සේ ආයෙත් අතන මෙතන අර වීසා දෙක ගැන විස්තර දෙනවා. ඉතින් මේ ෆස්ට් පේජ් එක හරිම ෂෝක්. ඔයාලට අවශ්‍ය විස්තර ඔක්කොම දෙනවා හරිම සරල භාෂාවෙන් තියෙන්නේ. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන ක්ලික් කරලා ගිහිල්ලා චෙක් යෝ එලිජිබිලිටි අගේන්ස්ට් ද ස්ට්‍රීම් ස්පෙસિෆික් රික්වයර්මන්ට්ස්. එහෙම ක්ලික් කරලා බැලුවොත් බලන්න මොකක්ද එන්නේ කියලා. ඒකම තමයි එන්නේ. නමුත් පහළ තියෙන විස්තර ටික එන්නේ. ඉතින් අපි ආයෙ මෙතනට යම්. මෙතනදී අනිවාර්යෙන් ඒගොල්ලෝ කියනවා මෙන්න මේ ලිස්ට් එක තිබ්බට අනිවාර්යෙන් ඒගොල්ලෝ ගැරන්ටි කරන්නේ නැහැ ජොබ් එකක් එහෙම කියලා. නමුත් මේ ලිස්ට් එක ටයිම් ටු ටයිම් අප්ඩේට් කරනවා. ඒත් එක්කම WA ඉන්ඩස්ට්‍රි වර්ක් ෆෝස් නීඩ්ස් අනුව තමයි ඒගොල්ලෝ මේක අප්ඩේට් කරන්නේ කියලා. හරි, මෙන්න මේ ටේබල් එක තමයි ඔයගොල්ලන්ට ඇත්තටම ගොඩක් වැදගත් වෙන්නේ. මෙතනදී ඒගොල්ලෝ ලස්සනට ඒගොල්ලන්ගේ ස්ට්‍රීම් තුන වෙනම දාලා ඒ ස්ට්‍රීම් තුනේ දෙන්න පුළුවන් වීසා දෙක 194-191 තියෙන්නේ. ඒ ටික දාලා ඒවට අවශ්‍ය රික්වයර්මන්ට්ස් ටික ටික් කරලා තියෙනවා. ඉතින් පළවෙනි එක තමයි අනිවාර්යයෙන්ම ඩිපාර්ට්මන්ට් ඔෆ් හෝම් අෆෙයර්ස් එකේ තියෙන එලිජිබිලිටි රික්වයර්මන්ට් ඔයාලට තියෙන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් ඔයාගේ හෙල්ත් රික්වයර්මන්ට් එක, කැරක්ටර් රික්වයර්මන්ට් එක, ඊට පස්සේ වයස තියෙනවා නම්, ඊට පස්සේ යම් කිසි ආකාරයකින් මුදල් පෙන්වීමක් ඇත්තටම මේකේ නැහැ.
නමුත් ඒ වගේ වීසා එකක් කලින් රිජෙක්ට් වෙලා නැද්ද? ඔන්න ඔය වගේ විස්තර ඒව ඔක්කොම හැමෝටම අනිවාර්යෙන් තියෙනවනේ. ඒ නිසා මේ බොක්ස් 6ටම ඒගොල්ලෝ ටික් දාලා තියෙනවා. ඊළඟ තමයි nominated occupation is available on the relevant list. ඉතින් ඒක given එකක් නේ. මොකද WA skill migration කරනවා කියලා මං කියලා කිව්වා. අන්න ඒ skill occupation list තුනේ. ඉතින් ඒ list තුනෙන් එකක අනිවාර්යෙන් ඔයාගේ job එක ඔයා apply කරන nominate කරන job එක තියෙන්න ඕනේ. ඉතින් ඒක නිසා තමයි මේ හැම එකටම ටික් එකක් දාලා තියෙන්නේ. ඊළඟට meet minimum english requirement. ඒකත් අනිවාර්යයි. Student visa එකක් වගේම skill migration කරද්දිත් ඔයාට අනිවාර්යෙන් minimum ඉංග්‍රීසි රික්වයර්මන්ට් තියෙනවා. මට එකක් ඇත්තට මුලදී කියන්න බැරි වුණා. දැන් WA වලට 5000ක් ඇලෝකේෂන් දීලා තිනවා මේ සිස්ටම් එක යටතේ කට්ටියට ඉන්වයිට් කරන්න. නැත්තම් PR ලබා දෙන්න. ඉතින් මේ අගෝස්තු මාසේ පළවෙනි සතියෙන් පටන් ගන්න කාලේ ඉඳන් ඉතින් මුල් කාලය තුලදී ඒගොල්ලෝ 5000ක් වීසා ලබා දෙන තමයි කටයුතු කරන්නේ. නමුත් දවල්ට කියන්න පුළුවන් මොන පිස්සුද 190 අපි apply කරලා කොච්චර කාලද 491 අපි apply කරලා කොච්චර කාලද ඒක ඇත්ත. නමුත් ඒ කට්ටියට වීසා එනවා කියලා කතාවක් තියෙනවා මේ අගෝස්තු හැම වෙද්දී. ඉතින් ඒ නිසා ඔයාලා ඒ කට්ටිය ගැන හිතන්න එපා. ඔයා දැන් අනිවාර්යෙන් apply කරලා නැතුව ඇතිනේ. ඔයාලා මේක apply කරන්න ඕන. ඔයා try කරලා මේක apply කරන්න. හැමතිස්සෙම මන්නම් කියන්නේ තමන්ගේ profile එක ගැන කල්පනා කරන්න. අනිත් කෙනාට මොකද වෙන්නේ? මොකද අපි දන්නවා මේ දේවල් සමහරවිට profile එකේ වෙනසක්. එහෙම නැත්නම් එයා apply කරන කාලේ rules ගොඩක් වෙනස් වුණා. එතකොට government එක decide කරලා නැතු වෙන්න පුළුවන්. එයාලට අපි issue කරනවද නැද්ද කියලා. ඒ ප්‍රශ්න තියෙන්න පුළුවන්. නමුත් ඔයා ඒ ප්‍රශ්න වලට ගන්න එපා. ඔයා ඔයාගේ එක focus කරන්න. ඊළඟට තියෙනවා at least 1 year Australian or 1 year overseas work experience ඕනෙලු තමන්ගේ ඔක්කුපේෂන් එකේ හෝ ක්ලෝස්ලි රිලේටඩ්. ඒ කියන්නේ බොහෝ ළඟින් යන එකක්. එහෙම වුණොත් ඔයාලට පොඩ්ඩක් ඔප්පු කරන්න වෙයි කොහොමද මේ ඔක්කුපේෂන් දෙක සමාන වෙන්නේ කියලා. එතකොට මේගොල්ලෝ ඉල්ලන්නේ එක අවුරුද්දක එක්ස්පීරියන්ස් එකක් විතරයි. ඉතින් දැන් කොච්චර හොඳයිද නේ? මට මතකයි මම 189 try කරද්දී ඒ දවස්වල ගොඩක් එක්ස්පීරියන්ස් ඉල්ලුවා. මට තිබ්බෙම නැහැ. නමුත් මට 190 එකක් දාගන්න පුළුවන් වුණා. ඒගොල්ලෝ එක අවුරුද්දයි ඉල්ලලා තිබ්බ එක්ස්පීරියන්ස්. හරිද? එතකොට ඒක ඇත්තටම ඕනේ ඔයා ජෙනරල් ස්ට්‍රීම් එකේ ෂෙඩියුල් 1 එක යටතේ යනවා නම් විතරයි. 190 කට ඉරත් ඕනේ, 491 කට ඉරත් ඕනේ. ඒ කියන්නේ ඔයා ග්‍රැජුවේට් වෙච්ච කෙනෙක් නම් WA වලින් ඔයාට එක්ස්පීරියන්ස් ඕනෙම නැහැ මේකට ඇප්ලයි කරන්න. ඊට පස්සේ මේ ෂෙඩියුල් 2 එක කියලා වෙනම ලිස්ට් එකක් තියෙනවානේ. ඒ ලිස්ට් එකෙන් එනවා නම් ඒත් ඔයාට එක්ස්පීරියන්ස් ඕනෙම නැහැ. ඉතින් මං හිතන්නේ මේක සෑහෙන ගේම් චේන්ජින් දෙයක් නේද? ගොඩක් ළමයිට දැන් 485 එක දාගන්න බැරුව ප්‍රශ්න ඇති වෙන නිසා ඔයාට පුළුවන් නම් ඔයාගේ මයිග්‍රේෂන් ජර්නි එක ප්ලෑන් කරන්නවා WA වල නම් ඉගෙන ගන්න. ඔයාට පුළුවන් මේක ඉවරච්ච ගමන් මේ දෙකට ඇප්ලයි කරන්න. ඉතින් ඔයා කරපු කෝස් එක ඇත්තටම මේ ඔක්කුපේෂන් ලිස්ට් එකේ තියෙන්න ඕනේ. ඒකට අදාළ වෙන්න ඕනේ ඒවා තියෙන්න ඕනේ. නමුත් ඔයාලට ඔන්න හොඳ අවස්ථාවක්. ඉතින් හැමදේනම කලබල වෙන්න තු මේ වගේ අවස්ථාවල් ගැන දැනගත්තා නම් මං හිතනවා ඔයගලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඊළඟට තව එකක් තියෙනවා full time employment contract in WA for minimum 6 months in the nominated නැත්නම් closely related occupation කියලා. ඉතින් ඉස්සර මේක මෙහෙම තිබ්බේ නැහැ. මොකද මට එහෙම full time employment contract එකක් තිබ්බේ නැහැ. දැන් මේගොල්ලෝ කියනවා ඔයාට අනිවාර්යයෙන්ම full time employment contract එකක් තියෙනවන් WA වලට අනිවාර්යෙන් මාස 6ක් at least තියෙන්න ඕනේ. ඒක ඕනේ general stream එකේ 190 එකටයි, general stream එකේ schedule 2 වල 190 එකටයි. ඔන්න එතකොට දැන් කලින් කියපු දේ පොඩ්ඩක් වෙනස් වෙනවා. මම කලින් කිව්වා schedule 2කේදී ඕන් නැහැ කියලා experience ඕන් නැහැ. නමුත් schedule 2කේදී ඔයාලට contract එකක් තියෙන්න ඕනේ. අන්න ඒක මතක තියාගන්න. නමුත් එතනදිත් ඕගොල්ලෝ බැලුවොත් එහෙම graduate stream කට්ටියට contract එකක් ඉල්ලලා නැහැ. ඉතින් ඒ නිසා graduate කට්ටියට ඔන්න පහසුවක් සපයලා තියෙනවා. ඊට පස්සේ කියලා තියෙනවා අනිවාර්යෙන් WA වල දැන් මේක බලපන්නේ graduate stream කරන කට්ටියට WA වල accredited education ලයික මම කියන්නේ ඔයගොල්ලෝ institution එකක් තෝරගන්නේදී හරි එකක් තෝරගන්න. ඔයාට රජයේ විසින් approve කරපු එකක් තෝරගන්න. එතකොට ඒ වගේ කට්ටියකින් ඔයා ඉගෙන ගත්තනම් ඔයාට අවස්ථාව තියෙනවා graduate stream එකකට apply කරන්න. ඊට පස්සේ අනිවාර්යෙන් meet all the requirement graduate stream study requirements තියෙනවා. ඒකේ තියෙන graduate stream එකට තමයි අදාළ. ඉතින් ඔන්න ඔය ටික තමයි මේන්ලි මේකේ තියෙන ස්ට්‍රීම් රික්වයර්මන්ට්ස් ටික. ඊට පස්සේ තියෙනවා වෙන වෙනම එක එක ස්ට්‍රීම් වල රික්වයර්මන්ට්ස් මෙන්න මෙහෙම හතරම දාලා ඔයාලට පුළුවන් මෙහෙම ක්ලික් කර කර යන්න. ඉතින් සාමාන්‍ය විදිහට දේවල්ම තමයි තියෙන්නේ. පළවෙනි දේ තමයි අපි යන්නේ ජෙනරල් ස්ට්‍රීම් වෂ්මල් ෂෙඩියුල් 1 එකේ. අනිවාර්යයෙන්ම ඔයාගේ රස්සාව තියෙන ඕන රිලෙවන්ට් ඔක්කුපේෂන් ලිස්ට් එකේ. ඊට පස්සේ ඔයාගේ ස්කිල් ඇසෙස්මන්ට් එකක් කරන්න ඕනේ. එතනදී කියලා තියෙනවා ප්‍රොවිෂනල් ස්කිල් ඇසෙස්මන්ට් එක 485 වලට ඉෂු කරපු එකක් ඒගොල්ලෝ කන්සිඩර් කරන්නේ නැහැ කියලා. ඒ නිසා ඔයා ෆුල් ස්කිල් ඇසෙස්මන්ට් එකක් කරන්න ඕනේ.
ඊට පස්සේ අනිවාර්යෙන් ඩිපාර්ට්මන්ට් ඔෆ් හෝම් අෆෙයර්ස් එකේ තිබ්බ රික්වයර්මන්ට්ස් ඔයා ෆුල්ෆිල් කරන්න ඕනේ. ඊළඟට ඔන්න ඉංග්ලිෂ් රික්වයර්මන්ට් එක තියෙනවා. ඉතින් ඉංග්ලිෂ් රික්වයර්මන්ට් එක එච්චර අමාරු නෑ. IELTS ඒගොල්ලෝ 6යි ඉල්ලන්නේ. ඒ හා සමාන අනිත් ඉංග්‍රීසි ටෙස්ට් වල ලකුණු තමයි ඉල්ලන්නේ. ඉතින් ඉංග්ලිෂ් රික්වයර්මන්ට් එකත් එච්චර අමාරු නෑ. ඊට පස්සේ මේ අපි ෂෙඩියුල් 1 එකේ ඉන්නේ. ඒකෙදී අපි කිව්වා වර්ක් එක්ස්පීරියන්ස් තියෙන්න ඕනනේ. ඒකේ තියෙන්නේ පහුගිය 10 අවුරුදු 10 ඇතුළත ඔයාට අනිවාර්යෙන් අවුරුද්දක ඕස්ට්‍රේලියාව එක්ස්පීරියන්ස් හෝ මෙතන ඕ කියන එක තියෙනවා. නැත්නම් එක අවුරුද්දක ඕවර්සීස් එක්ස්පීරියන්ස් එක තියෙනවා. නමුත් ඔයා ඒ දාන ඔක්යුපේෂන් එකේ, ඒ කියන්නේ චෙෆ් කෙනෙක් වගේ ඉඳලා අපි හිතමු ඔයා මේක ඇප්ලයි කරනවා කියලා කන්ස්ට්‍රක්ෂන් වර්කර් කෙනෙක් විදිහට, එහෙම බෑ. මොකද ඔයාගේ ජොබ් එකට අදාළ එහෙම නැත්නම් ක්ලෝස්ලි රිලේට් වෙන එකක තමයි ඔයාට එක්ස්පීරියන්ස් එක තියෙන්න ඕනේ. අනිත් එක එතනදි මතක තියාගන්න, ඒගොල්ලෝ ලස්සන්ට කියලා තියෙනවා. ඕගොල්ලන් කල්පනා කරනවා නම් මොකද්ද ෆුල් ටයිම් එක්ස්පීරියන්ස් එකක් කියන්නේ, මොකද්ද ඒගොල්ලන්ට තියෙන අවශ්‍යතාවය කියලා. ඒගොල්ලොත් කියනවා, මේගොල්ලෝ කියනවා ඔයාට ඒගොල්ලෝ ගණන් කරන්නේ ඔයා ක්වොලිෆිකේෂන් එකෙන් පස්සේ පේඩ් එම්ප්ලොයිමන්ට්, ඔයාට සල්ලි හම්බෙලා සහ ඔයා සතියට ඇට්ලීස්ට් පැය 20ක් වැඩ කරා නම් තමයි, අන්න ඒ වගේ අවුරුද්දක් තමයි ඒගොල්ලෝ අවුරුද්දක් කියලා කියන්නේ. ඉතින් හරිම සිම්පල්, මේක එච්චරම අමාරු නැහැ. මේක තනියෙන් කියවලුනොත් ඔයගලන්ට තේරුම් ගන්න පුළුවන්. ඊට පස්සේ එවිඩන්ස් ඔෆ් රිලේටඩ් වර්ක් එක්ස්පීරියන්ස් තියෙනවා. ඉතින් මේක ඔගොල්ලෝ ගිහින් බලන්න. එතකොට පේ ස්ලිප් පෙන්වන්න ඕනේ, ලෙටර් ෆ්‍රොම් එම්ප්ලෝයර් පෙන්වන්න ඕනේ, ඒ වගේ දේවල් තියෙනවා. ඒ හැරෙන්න ඒගොල්ලෝ කියනවා ඒගොල්ලන්ට හිතුනොත් ප්‍රොසෙස් එකේදී තව එක්ස්පීරියන්ස් ඕනේ කියලා, ඒකත් ඉල්ලන්න පුළුවන්. ඊළඟට මං කිව්වා 491 කට්ටියට නැහැ, 190 කට්ටියට කන්ට්‍රැක්ට් ඔෆ් එම්ප්ලොයිමන්ට් පෙන්වන්න ඕනේ. මේක ගැන අපි විස්තරයක් කලින් කරලා තියෙනවා. මේකේ ඔක්කොම තියෙනවා, මොනවද තියෙන්න ඕනේ විස්තරේ, ඒ ලෙටර් එකේ කියලා. එම්ප්ලොයිගේ ෆුල් නම තියෙන්න ඕනේ, ස්ටාර්ට් ඩේට් එකක්, එන්ඩ් ඩේට් එකක්, ජොබ් ටයිටල් එකක්, ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එක, එම්ප්ලොයිමන්ට් එකේ ටර්ම්ස් ඇන්ඩ් කන්ඩිෂන්ස් මොනවද තිබ්බේ, කොහෙද කරේ, අනිත් එක එම්ප්ලොයර් තමයි ඒක ලියලා තියෙනවා. නෝ ඒ විස්තර ඔක්කොම තියෙනවා. ඉතින් ඒ නිසා ඒගොල්ලෝ ඔක්කොම විස්තර දීලා දෙනවා. අනිත් එක එතනදි කියනවා මේ ඔක්කොම එක ડોකියුමන්ට් එකක් විදිහට එන්න ඕනේ, ගොඩක් ඒවා බෑ කියලා. ඊට පස්සේ මෙතන තව ඔයා self employment sole trader කරා නම් ඒ ගැනත් විස්තර තියෙනවා. ඔන්න ඒ ෂෙඩියුල් 1 එකේ විස්තර. ඊට පස්සේ ෂෙඩියුල් 2 එකට ගියොත් එහෙම ඒකෙත් බොහෝ වෙලාවට ඒ වගේ දේවල් තියෙන්නේ. පළවෙනි එක තමයි අනිවාර්යෙන් ඔයාගේ occupation එක nominated list එකක තියෙන්න ඕනේ. ඊළඟට skill assessment එකක් කරන්න ඕනේ. ඉතින් හැමතිස්සෙම skill assessment එක match වෙන්න ඕනේ ඔයාගේ occupation එකට. ඒකෙත් කියලා තියෙනවා 485 එකට ගත්ත provisional එක ඒගොල්ලෝ පාවිච්චි කරන්න කැමති නැහැ කියලා. ඊළඟට කලින් වගේ department of home affairs එකේ තියෙන requirement ඕනේ ඔයාගේ visa එකට අදාළ. english language එක ගත්තොත් එහෙම කලින් එක වගේමයි 6 in each තමයි තියෙන්න ඕනේ. ඊට පස්සේ මේකෙදි 491 කට්ටියනේ, මේක ෂෙඩියුල් 1 2 එකේ කට්ටියට මම මෙතන උඩ කිව්වා කන්ට්‍රැක්ට් ඔෆ් එම්ප්ලොයිමන්ට් තියෙන්න ඕනේ කියලා. මෙතන උඩ ආයෙ ගිහිලා පෙන්නුවොත් මේ තියෙන්නේ ෆුල් ටයිම් එම්ප්ලොයිමන්ට් කන්ට්‍රැක්ට් එකක් තියෙන්න ඕනේ ෂෙඩියුල් 2 කට්ටියටත් යනවා නම්. ඉතින් ඒ ගැනත් විස්තර තියෙනවා. ඉතින් ඒ විස්තර ටික ඇත්තටම කලින් එක හා සමානයි බොහෝ වෙලාවට. එකම දේ ඔයාගේ ඔක්යුපේෂන් එක තියෙන මොන ලිස්ට් එකේද කියන එක අනුව වෙනස් වෙනවා. කන්ට්‍රැක්ට් ඔෆ් එම්ප්ලොයිමන්ට් එකේ තර විස්තර ටිකම අහලා තියෙනවා. ඊට පස්සේ ඔයා ඉන්ඩිපෙන්ඩන්ට් කන්ට්‍රැක්ටර් එහෙම කෙනෙක් නම් ඒවට අදාළ විස්තරත් වෙනම දාලා තියෙනවා. එතනම ලේසි හරි සිම්පල් ඉංග්‍රීසි වලින් මේගොල්ලෝ ලියලා තියෙන්නේ. ඊළඟට ග්‍රැජුවේට් ස්ට්‍රීම් එක, ගොඩක් අයට සමහරක් WA වල ආ ඉන්නවනම් WA වල ඉගෙන ගන්න ඉන්නවනම් ඔයාට ගොඩක් මේක වැදගත්. ඔයාට ග්‍රැජුවේට් කෙනෙක් විදිහට ඇප්ලයි කරන්න පුළුවන්. පළවෙනි දේ අනිවාර්යෙන් ඔයාට නොමිනේෂන් ඔයාගේ ඔක්යුපේෂන් එකේ ලිස්ට් එකේ තියෙන්න ඕනේ. ඊළඟට ඔයා ස්කිල් ඇසස්මෙන්ට් එකක් කරන්න ඕනේ ඔයා ඉගෙන ගත්තයින් පස්සේ. ඩිපාර්ට්මන්ට් ඔෆ් හෝම් අෆෙයර්ස් එකේ තියෙන රික්වයර්මන්ට් එක ඔක්කොම ඕනේ. يعني හෙල්ත් රික්වයර්මන්ට්, කැරක්ටර් රික්වයර්මන්ට්, ඉංග්‍රීසි රික්වයර්මන්ට් එකත් මේකේ 6 in each තමයි තියෙන්නේ. ඊළඟට දැන් අනිත් ඒවායේ තිබ්බේ 5-6 ඔක්යුපේෂන් එකට, يعني ඔයා ෆුල් ටයිම් වැඩ කරලා තියෙනවද, කන්ට්‍රැක්ට් ඔෆ් එම්ප්ලොයිමන්ට් එකක් තියෙනවද කියලා. මේකේ 5 වෙනි එක වෙනස්. මේකේ 5 වෙනි එක තමයි ස්ටඩි රික්වයර්මන්ට්. ස්ටඩි රික්වයර්මන්ට් එක කරන්න නම් ඔයා අනිවාර්යෙන් WA වල එක ක්වොලිෆිකේෂන් එකක් හරි අරගෙන තියෙන්න ඕනේ. ඒත් එකම WA වල ඉගෙනගෙන තියෙන්න ඕනේ. එතකොට ඒක කියනවා කොහෙද ඉගෙන ගන්න පුළුවන්. ඔයාට ඉගෙන ගන්න පුළුවන් accredited WA educational institution එකක විතරයි. ඉතින් කොහොමද ඔයා දැනගන්නේ මොකද්ද accredited, මොකද්ද accredited නැත්ද කියලා? බය වෙන්න එපා. ඒක නත් ඒගොල්ලෝ මෙතන ලිස්ට් එකක් දීලා තියෙනවා. මෙතන පහලට ගියාම මේ තියෙන්නේ WA accredited educational institutions කියලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මේ ලිස්ට් එක බලලා ඔයාගේ ලිස්ට් එක තියෙනවද කියලා. දැන් උදාහරණයකට කර්ටින් කොලෙජ් එක තියෙනවා. කර්ටින් කොලෙජ් එක ඇක්‍රෙඩිටඩ්. ඊට පස්සේ මේ තියෙන ඒගොල්ලන්ගේ ඇක්‍රෙඩිටේෂන් ජාතියක් තියෙනවා. ඉතින් ඔයා ඉගෙන ගන්න යන කෝස් එක ඉගෙන ගන්න තැන ඔයා මේක ප්ලෑන් කරගෙන යනවා නම් බලන්න ඔයගොල්ලන්ගේ කෝස් එක ඉගෙන ගන්න තැන මෙතන ලිස්ට් එකේ තියෙනවද කියලා.
හරිනේ එතකොට ඔන්න පළවෙනි දේ තමයි ඔයා WA වල ඉගෙන ගන්න ඕනේ. ඉගෙන ගන්න එක at least එක qualification එකක් ඔයා WA වල ඉගෙන ගන්න ඕනේ. ඉගෙන ගන්න එක accredited education institution එකක වෙන්න ඕනේ. ඊළඟට ඔයාට part time කරලා හරියන්නේ නැහැ full time course එකක් ඉගෙනගෙන තියෙන්න ඕනේ. අනිත් එක online බෑ. ඔයා face to face ඉගෙනගෙන තියෙන්න ඕනේ. ඊළඟ එක තමයි at least 2 academic years ඉගෙන ගන්න පුළුවන්. එතකොට මෙතනදී සමහරකට ඔයා New South Wales, Victoria, අපි හිතමු Adelaide ඔය පැත්තට ආපු කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් ඔයා අවුරුදු දෙකක් කෝස් එක හෙනම් කරේ ඊට පස්සේ අවුරුදු දෙක මෙහෙ කරා නම් ඒකත් ඔයාට full time ඉගෙන ගත්තා නම් මේකට අයිති වෙනවා. ඉතින් ඒ නිසා ඔයා දැනට upset යන්න එපා. ඔයා වෙන පැතිනේ pick කරේ කියලා එහෙම ප්‍රශ්නයක් නැහැ. ඔයා මෙන්න මේ අනිත් requirements එක්ක ඉතිරි දෙක මෙහෙ කරන් දෙනවා නම් ඔයාගේ uni එක එහෙම transfer කර ගන්න දෙනවා නම් ඔන්න ඔයාට chance එකක්. ඊට පස්සේ qualification එක qualification ඉතින් මෙන්න මේ විස්තර ටික තියෙනවා. අනිවාර්යෙන් accredited කට්ටියගෙන් මෙන්න මේ තුනෙන් එකක් තියෙන්න ඕනේ ඔයාට. University or higher education qualification එක, PhD එකක්, higher degree එකක්, එහෙම නැත්නම් bachelor's එකක්. ඒක හෝ ඔයා vocational education ද අපි හිතමු ඔයා chef වගේ කෙනෙක් නම් ඔයාට මේ වගේ bachelor's master's වගේ එකක් නැති වෙයි. නමුත් ඔයාට vocational education එකක් තියෙනවා නම් VET qualification එකක් මෙතනදී කියලා තියෙනවා සර්ටිෆිකේට් 3 level හෝ ඊට වඩා වැඩි වෙන්න ඕන. ඉතින් ඒ දෙපැත්තෙන්ම ඔයාට apply කරන්න පුළුවන්. මෙතන තව කියලා තියෙනවා ඔයාට different WA qualification පාවිච්චි කරන්න පුළුවන් 2 year study requirement එක මේව ගන්න. අපි හිතමු ඔයා chef කෙනෙක් නම් ඔයා certificate 3 එකක් කරනවා ඒක අවුරුද්දයි. ඊළඟට diploma එකක් කරනවා ඒක අවුරුද්දයි. එතකොට හරි ඒත් WA වල 2 years වලට එයාලා අල්ල ගන්නවා. ඉතින් ඔන්න ඔය ටික තමයි විස්තර. ඊට පස්සේ අර මෙතන තියෙන WA educational institution එකක් මොකද්ද වෙන්න ඕනේ කියලා. ඉතින් ඒ ලිස්ට් එක කෙලින්ම තියෙනවා. ඔයාලට ගිහින් බලන්න පුළුවන්. ඔය ටික තමයි වැදගත් ඉන්ටරස් පහල තව තියෙනවා full time study එකක් කියන්නේ මොකද්ද? face to face කියන්නේ මොකද්ද? සහ evidence අනේ ඒක නම් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද ඔයා අප්පු කරන්නේ රජයට ඔයා WA වලින් ඉගෙන ගත්තා කියලා. ඔයාගේ award certificate එක, record of your results, ඒ කියන්නේ transcript වෙන්න පුළුවන්, නැත්නම් statement of attainment එක වෙන්න පුළුවන්. ඒ අවුරුදු දෙක ඇතුළත WA වල එහෙමත් නැත්නම් ඔයාගේ education provider ගෙන් ලියුමක් වෙන්න පුළුවන්. ඔන්න ඔය විස්තර ටික තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි මේ stream ගැන තියෙන විස්තර ටික. ඉතින් ඒකම පහසුයි ඔයගොල්ලෝ ගිහින් කියවන්න ඔයාලට හරියට ලේසියෙන් තේරුම් ගන්න පුළුවන්. මෙතන මම අන්තිමට පෙන්නන්නම් දැන් ඔයගොල්ලෝ බලන්න ඇති මොනවද occupation ටික කියලා නේද? ඉතින් ඒකේ list එකත් මේ ඇත්තටම first page එකේ තියෙනවා. මේ තියෙන්නේ මෙතන ඇත්තටම තියෙනවා කොහොමද apply කරන්නෙත් කියලා. මේගොල්ලෝ මේ ලස්සනට මෙහෙම දාලා තියෙන ඉස්සලාම eligible EOI එකක් දාන්න ඕනේ. තමන්ගේ documents පාවිච්චි කරලා ලෑස්ති කරන්න ඕනේ. invitation එකක් හම්බ වෙන ඕනේ. invitation එක පස්සේ ඔයාලට state nomination එක දානවා. ඊට පස්සේ ඒගොල්ලෝ assess කරලා state nomination එකක් දෙනවා. එහෙම එහෙම කියලා මේ විස්තර ඔක්කොම තියෙනවා. මේව ඇත්තටම දැන් එක වීඩියෝ එකෙන් කරන්න වෙලාව නැහැ. නමුත් ඔයාලට ඕන නම් මෙන්න මේක එකක් මම මේ හැම එකම පෙන්නලා ඔයාලන්ට විස්තර කරන්න දාන්න බලන්න nomination process කියලා comment එකක්. එතකොට මම වෙලාව අරගෙන මේ එකක් සම්පූර්ණයෙන් කියලා දෙන්නම් මොනවද මේකේ තියෙන විස්තර කියලා. එතකොට ඔයාලා ගිහින් කියවන්න කලින් යම් අදහසක් ඔයාලට එන්න පුළුවන්. ඉතින් ඒ නිසා දාන්න comment එකක් nomination process කියලා. ඉතින් මම අන්තිමට ඔයගලන්ට පෙන්නන්න ඕනේ most important දේ. මේ මොනවද තිබ්බත් වැඩක් නැහැ. ඔයාගේ job එකේ occupation list එකේ නැත්තම් 2024-2025 eligible occupation list එක ඒකත් මේකේ තියෙනවා. ඔයාට ලේසියෙන් කරන්න පුළුවන්. අපි හිතමු ඔයා ඉන්නේ accountant නම් මං ඉතින් accountant කියන එක පාවිච්චි කරන එක හොයාගන්න ලේසි නිසා accountant කියලා type කරලා apply කරලා බලන්න. එතකොට ඒගොල්ලෝ පෙන්නනවා මොන accountant එකේ stream එකේ මොන ඒවයේ තියෙන්නේ කියලා. එතකොට accountant කියන එක මේ තියෙන්නේ Westmore Schedule 2 එකේ තියෙනවා, graduate stream එකේ තියෙනවා. minimum points ගන්නත් පෙන්නනවා. wonderful. මේක නියමයි ඔයගලන්ට තනියෙන් හොඳ assessment එකක් කරගන්න පුළුවන්. හරිද? එතකොට මේක accountant කියන එක තියෙනවා. දැන් සමහරක් විට මේ ඔක්කොම Westmore Schedule 2 එකේ තියෙන. අපි හිතමු Schedule 2 කියන්නේ මොකද? ඔයාට 1 year experience එකක් ඕනේ නැහැ. graduate stream එකෙත් 1 year experience එකක් ඕනේ නැහැ. නමුත් 1 year experience තියෙන job උත් තියෙනවා. අපි හිතමු dentist වගේ ගත්තොත් එහෙම. dentist ඔන්න Schedule 1 එකේ තියෙන. ඒ කියන්නේ ඔයාට අනිවාර්යෙන් අවුරුද්දක experience එක තියෙන්න ඕනේ. මෙන්න මේ වගේ ඔයාට type කරලා බලන්න පුළුවන් මොනවද ඔයාට අදාළ වෙන ජොබ් එක occupation එක මොන ලිස්ට් එකේද තියෙන්නේ. ඒකට අවශ්‍ය minimum points ගන්න මේ තියෙන status available ද නැත්ද, මේක priority occupation එකක්ද නැද්ද, මේ තියෙන මේකේ priority occupation කියලා ලියලා තියෙනවා. අපි ගහලා බලමු accountant කියලා ඒකේ තියෙනවද priority occupation කියලා. අපි තුම මෙහෙම type කරලා බලමු. මේකේ ගහලා නැහැ priority occupation කියලා. ඉතින් මොකද මතකනේ මම කිව්වා
අතන උඩ කලින් තියෙනවා WA එක ප්‍රයොරිටි එක දෙනවා ප්‍රයොරිටි ඔකියුපේෂන් එකේ කවුරු හරි ඇප්ලයි කරලා තියෙනවා. ඉතින් ඩෙන්ටිස් කියන්නේ ප්‍රයොරිටි ඔකියුපේෂන්. ඉතින් ඔයාට අදාළ ඔකියුපේෂන් එක මෙතන ටයිප් කරලා අපි නිකන් ආසාවට ෆැෂන් ඩිසයිනර් ගහමු. ෆැෂන් ඩිසයිනර් නැහැ. ඉතින් ෆැෂන් ඩිසයිනර් කෙනෙක් නම් ඔයා ඔයාට බෑ මේක ඇතුලට එන්න. ඉතින් මං දන්නේ නැහැ ඒක වෙනම නමක් යටතේ තියෙනවද කියලා. අපි නිකන් ෆැෂන් කියලා ගහමු බලන්න. නැහැ ඒකත් නැහැ. ඉතින් අන්න ඔය වගේ ඔයාට අවශ්‍ය ඒවා හොයලා බලා ගන්න පුළුවන් මේකේ. ලාස්ට්ලි ඉන්විටේෂන් රවුන්ඩ්ස්. ඉතින් ඉන්විටේෂන් රවුන්ඩ්ස් තාම පටන් අරගෙන නැහැ. නමුත් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන හැම මාසෙම පටන් ගන්න මේ අවුරුදු අගෝස්තු ඉඳන්. ඉතින් ආවහම ඔයාට පුළුවන් ඇප්ලයි කරන්න. ඉතින් තව විශේෂ විස්තර කිහිපයක් තියෙනවා මේවා ඔගොල්ලෝ ගිහින් කියවන්න. ග්‍රැජුවේට් ස්ක්‍රීම් එකේදී මේදීන් මේ ග්‍රැජුවේට් ස්ක්‍රීම් එකේ ඉන්න කට්ටියට අවශ්‍ය කරන විස්තර එහෙම තියෙනවා. ඉතින් සෑහෙන හොඳයි, ගොඩාක් විස්තර තියෙනවා. මේ ඔක්කොම වීඩියෝ එකකින් කරන්න කියන දවසම වීඩියෝ එක කරන් දෙනවා. නමුත් අර බේසික් ටික තමයි මම ඕගොල්ලන්ට කිව්වේ. නමුත් ඕගොල්ලෝ දැම්මොත් කමෙන්ට් එකක් නොමිනේෂන් ප්‍රොසෙස් කියලා මම මෙතන ඉඳන් මේ ප්‍රොසෙස් එක ගැන තියෙන විස්තර ටික තව වීඩියෝ එකකින් කරන්නම් කෙටියෙන්. ඔයාලට හොඳ අදහසක් එන්න. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට සෑහෙන වැදගත් වෙන්න ඇති කියලා. මොකද WA වල 5000ක් කට්ටිය ගන්නවා මේ ස්ටේට් නොමිනේෂන් එක හරහා 190 හෝ 491. මම දන්නවා ගිය අවුරුදු වල බ්ලැක් ලොක් තිබ්බා. ඒව ගැන ඔයාලා හිතන්න එපා. ඔයාලුත් ඇප්ලයි කරන කෙනෙක් නම් ඔය ඇප්ලයි කරලා බලන්න. ඔයාලට සමහරක් ඉන්විටේෂන් එකක් ඇවිල්ලා එන්න පුළුවන්. මොකද මේක තමයි ස්ටුඩන්ට් වීසා ඇවිල්ලා එහෙම කරලා ලොකු ප්‍රොසෙස් එකක් යනකොට ඔයාලට පුළුවන් නම් දැනට ක්වොලිෆිකේෂන් තියෙනවා නම් මේ වගේ එකක් ගොඩ දාගන්න. ඒත් එක්කම ඔයා ඕස්ට්‍රේලියාවේ දැනට ඉන්න කෙනෙක් නම් ඔයා අතරමං වෙලා නම් ඉන්නේ කරගන්න දැන් නැතුව WA නම් ඉගෙන ගත්තේ මෙන්න අවස්ථාවක් තියෙනවා. ට්‍රයි කරලා බලන්න. ඔයාට සමහරක් විට PR එක ලැබෙන්න පුළුවන්. ඒ හැමදාමත් කියන වගේ මම මයිග්‍රේෂන් ඒජන්ට් කෙනෙක් නෙමෙයි. ඒක මම හැමතිස්සෙම මේ සයිට් එකෙන් අරගෙන ඕගලන්ට පෙන්නන්නේ. මේ විස්තර ගිහින් බලන්න, කියවන්න. ලේසි ඉංග්‍රීසි වලින් තියෙන්නේ. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරලා අහන්න. ඊට පස්සේ මේ ප්‍රොසෙස් එක ගැන තව ටිකක් විස්තර ඕන නම් නොමිනේෂන් ප්‍රොසෙස් කියලා කමෙන්ට් එකක් දාන්න. මම ඒ ගැන වීඩියෝ එකක් කරන්නම්. එතකොට මම හිතන හැමතිස්සෙම තමන් සනින් ගිහිල්ලා කියවනට වඩා තව කෙනෙක් කිව්වයින් පස්සේ ඒක ගිහින් කියවද්දී ඔයාලට පොඩ්ඩක් තේරෙන ගතිය වැඩි. මට නම් එහෙමයි. කාගෙන් හරි දෙයක් අහුවයින් පස්සේ ආයෙ මං කියවොත් මට ඒකේ තේරුම පොඩ්ඩක් වැඩියෙන් තේරෙන ගතියක් තියෙනවා. ආසයි නම් මම මේ වීඩියෝ එකක් කරනවාට නොමිනේෂන් ප්‍රොසෙස් කියලා කමෙන්ට් එකක් දාන්න. හරි, එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ජය වේවා. බයි.